මේ අඩංගු වෙනවා හමකහ සහ කැරට් වල සාරය. ඒ සමගම රහසිගත ලස්සන වීමේ රහස රැකදෙන ප්‍රසිද්ධ නොකරන ඖෂධීය තෛලයක් මෙතෙන්ට අන්තර්ගත කරලා තියෙනවා. අපි මේ මෑතකදී වෙළඳපොළට නිකුත් කරා විශේෂිත වූ බොඩි ලෝෂන් එකක්. ඒ නම තමයි බෙන්සොලින්. මේ තියෙන යාලේපය මේ අඩංගු වෙනවා කහ සහ කැරට්, අම කහ සහ කැරට් වල සාරය. ඒ සමගම බියුටි ඔයිල් එකක්. රහසිගත ලස්සන වීමේ රහස රැකදෙන අපි මේ ප්‍රසිද්ධ නොකරන ඖෂධීය තෛලයක් මෙතෙන්ට අන්තර්ගත කරලා තියෙනවා. ඒකයි මේ කහ කැරට් ඉස්මත් එක්ක මේක නිෂ්පාදනය කරලා තියෙනවා. මේ බොඩි ලෝෂන් එක අපි බොඩි කිව්වට කෙනෙකුට මූණේ ගාන්නත් පුළුවන්. ඉතාමත් මිහිරි සුවඳකින් මේක පත් කරලා තියෙනවා, සාදලා තියෙනවා. මම හිතන්නේ කාන්තාවන් විශේෂයෙන්ම අත්පාවල බෙල්ලේ සහ මූණේ වුණත් ආලේප කරන්න පුළුවන් විදිහට සෞම්‍ය විදිහට මේක හදලා තියෙනවා. විශේෂ වූ ඖෂධීය තෙල නිසා සමේ වර්ණවත් භාවය සතියක් ඇතුළත ඔබට ලැබෙන්න සලස්වලා තියෙනවා. මේක ආලේප කරලා බලන්න. නම වෙන්සොලින්. අපි මේ වර්ග ගණනාවක් හදලා නෑ. අපි හදලා තියෙන්නේ මේ කහ කැරට් සම්බන්ධය විතරයි. මොකද ගොඩාක් ජාති හදන්න අපිට උවමනාවක් නෑ. මොකද විවිධ විවිධ නම් වලින් ගොඩක් හදනවට වඩා එක දෙයකින් අවශ්‍ය දේ සියල්ල කෙරෙනවා නම් ඔබේ වර්ණවත් භාවය, ඔබේ තරුණකම, ඔබේ සමට මොයිස්චරයිස්, එහෙම නැත්නම් තෙතමනේ රැඳෙනවා නම් මේ එකකින් මම මේ සියල්ල අන්තර්ගතයි මේ වෙන්සොලින් වල. ඒ නිසා ඔබ එක එක වර්ණ එක එක විවිධ පාට වර්ග ආලේප කරනවට වඩා මේ වෙන්සොලින් ඖෂධය, වෙන්සොලින් බොඩි ලෝෂන් එක ඇඟේ ගන්නත් පුළුවන්, මූණේ ගන්නත් පුළුවන්. ඒ විදිහට හදලා තියෙන්නේ. පාවිච්චි කරලා බලන්න. ඉතාමත්ම සහන මිලකට මේක ඉදිරිපත් කරන්නේ. මේකේ තියෙන ඖෂධීය ගුණය ඔබටම වැටහේවි මොන තරම් මෙම ඖෂධය සිසිලසක්, ඒ වගේම සොෆ්ට්, ඒ සොෆ්ට් කියන්නේ සිනිඳු බවක් ඔබට අත්දකින්න ලැබේවි. මේක මම හිතන්නේ අද ඉඳලා පාවිච්චියට ගන්න වෙළඳ සැලේ ඔබ ඉල්ලන්න වෙන්සොලින් කියලා නම. නම වෙන්සොලින් මතක තියාගන්න. ඔබ ලස්සන කරන, රූප ස්වභාව වර්ධනය කරන, රුව වඩවන ඖෂධීය තෙලක් තමයි මේ අන්තර්ගත වෙලා තියෙන්නේ. ඒ නිසා ඔබට පුළුවන් රූප ස්වභාව වර්ධනය කරගන්න වෙන්සොලින් ආලේප කරන්න.